හරි. අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද user ගෙන් input එකක් ගන්නෙ Python වලින් කියලා. ඉතින් අපි මෙච්චර වෙලා කරේ අපිම variable වලට අගයන් assign කරපු එක. ඉතින් අපි අද බලමු user ගෙන් ගන්න input එකක් කොහොමද variable එකකට store කරන්න කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට x කියන variable එකක් මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඉතින් මම දැන් හදන්නේ user ගෙන් input එකක් ගන්න නිසා මම type කරගන්නවා input කියලා. ඔයාලා මතක තියාගන්න මේ input කියන්නේ Python වල තියෙන keyword එකක්. ඊට පස්සේ මම input එකකින් පස්සේ bracket එකක් open කරලා මේක ඇතුලේ උඩු කොමාවක් දානවා. මට පුළුවන් user ට මෙන්න මේ විදිහට message එකක් පෙන්නන්න. මම දානවා enter value. මෙන්න මේ විදිහට. දැන් මට පුළුවන් user දෙන value එක මට print කරගන්න. මෙන්න මේ විදිහට මම print එක දාලා x print කරගන්න. දැන් අපි type කරමු python demo.py මේ ෆයිල් එක run කරගන්න. හරි. ඔයාලට පේනවා වෙන්න මෙතන අපි දාපු message එක පේනවා enter value කියලා. ඊට පස්සේ මම මෙතෙන්ට ඔය කරයක් දෙනවා මම 23යි කියලා දීලා enter කරන්න. ඔයාලට පේනවා වෙන විදිහට 23 print වෙනවා. හරි. අපි නිකමට බලමු මේකට උඩින් මෙන්න මේ විදිහට print එකක් දාලා අපි මේකෙන් type එක x की type එක right then මම run කරගන්න මම 23යි කියලා දෙනවා. ඔයාලට මේනවා මෙතන str කියලා. ඇයි ඒ str කියලා? ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙන 23 පූර්ණ සංඛ්‍යාවක්. මේක අනිවාර්යෙන් integer වෙන්න ඕනේ. මේක integer වුනේ නැත්තේ අපි මෙතන user ගෙන් ගත්ත input එක default අපි මෙතන මොකොත් අගයකට පරිවර්තනය කරේ නැත්නම් default වෙන්නේ string එකක් විදියට. ඉතින් අපිට පුළුවන් ඒක අපිට වෙනස් කරන්න user ට enter කරන්න පුළුවන් integer ගයන් විතරයි. user ට enter කරන්න පුළුවන් float ගයන් විතරයි. අන්න ඒ විදිහට string ගයන් විතරයි enter කරන්න පුළුවන්. අන්න ඒ විදිහට user ට enter කරන්න පුළුවන් අගය වල දත්ත ප්‍රරූපය අපිට වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදිහට මෙතනම ඉස්සරහින් මට පුළුවන් int කියලා type කරලා මෙන්න මේ විදිහට bracket එකක් අරින්න. මෙතනින් වහන්න. දැන් ඔයාලට පේනවා x int input enter value කියලා පෙන්නනවා. දැන් මම පළවෙනි print කරගන්න මේකේ type එක එන්න මේ විදිහට x right මම save කරලා මෙතන run කරන්න මම 21යි කියලා බුලා මෙන්න මේ විදිහට හරි ඔයාලට පේනවා දැන් මෙතන int කියලා ආවා. මේ මොකද අපි මෙතන ඒක integer අගයකට පරිවර්තනය කරලා x assign කරපු නිසා. හරි මම තව එකක් පෙන්නන්න මම මෙතන float කියලා දෙන්න. right දැන් මම save කරලා මෙතන run කරගන්න. දැන් මම දෙනවා 23.5. හරි ඔයාලට පේනවා අගේ float වෙලා එනවා. හිතන්න දැන් මම ආයෙමත් මේක run කරගන්න. මම මෙතෙන්ට දුන්නොත් පූර්ණ සංඛ්‍යාවක් ඔයාලට මම දෙන්නම් 21යි කියලා. හරි enter කරනවා float. ඒකත් එන්නේ float අගයක් විදිහට. අපි මේක print කරගෙන බලමු. මම print කරනවා x වලට. දැන් අපි මෙතන run කරොත් මොනවද දෙන්නම් 21යි කියලා. ඔයාලට පේනවා මෙතන 21.0යි කියලා ඉල්ල දෙනවා. ඒ මොකද අපි මේක float අගයකට පරිවර්තනය කරලා තමයි x assign කරේ. ඒ නිසා 21.0 කියලා දශම ස්ථානයක එක්ක මේ විදිහට ඇවිත් තියෙනවා. ඉතින් මේ විදිහට පුළුවන් අපි user ගෙන් ගන්න input එක විවිධ අගයන් වලට පරිවර්තනය කරන්න. හරි. මේ ටික දාලා අපි පොඩි program එකක් ලියමු. user ගෙන් input එක උත්තරගෙන සංඛ්‍යා දෙකක් එකට එකතු කරලා ඒකේ total එක පෙන්වන්න විදිහේ සරල program එකක්. හරි මම number 1 කියලා variable එකක් හදා ගන්නම්. මම මේකට ගන්නම් input එකක් user ගෙන් මම int විදිහට ගන්නවා input enter a value එන්න මේ විදිහට. There's a number 2 int input enter a value right. දැන් මම user ගෙන් input එකක් අරන් ඉවරයි variables දෙකකට. ඉතින් මට ඕනේ total කියලා variable එකක් හදාගන්න. ඊට පස්සේ මම මේකට සමාන කරනවා number 1 වල එකතුව සහ number 2 වල එකතුව. ඒ කියන්නේ total කියන්නේ number 1 උයි number 2 වල එකතුව. ඊට පස්සේ මම print කරගන්නම්
15යින් ටෝටල් එක. එන්න මේ විදිහට. ඕක තමයි අපේ සරල ප්‍රෝග්‍රෑම් එක. අපි බලමු මේක රන් කරන්න. මම මේක ක්ලියර් කරගන්නම්. right. මම මේක රන් කරන්නම්. ඔයාලට පේනවා enter a value කියලා අපිට මැසේජ් එක ආවා. මම දෙන්නම් 12යි. ඊළඟට ආයෙමත් දෙන්නම් 12යි. හරි ඔයාලට පේනවා අපිට උත්තරේ එනවා 24යි කියලා. මම ආයෙමත් මේක ඔන්න රන් කරන්න. මම දෙන්නම් 10යි 15යි 25යි කියලා උත්තරේ එනවා. ඔන්න විදිහට පුළුවන් යූසර්ගෙන් ඉන්පුට් එකක් අපිට Python හරහා ගන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.